කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩාක් ආදරෙන් චන්දි ක්‍රියේෂන් channel එකට ඔයාලව පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආව ගොඩක් රස තලප එකක් මොනවද දන්නවද? කිතුල් පිටි තලප එකක්. ඉතින් මේ කාලෙට මේ උෂ්ණ කාලෙට හරිම ගුණයි. හිසේක එක්කමට තද හිසේක එක්කමට ඇඟ උෂ්ණෙට ගොඩක් ගුණදායක කෑමක් තමයි. ඉතින් මේක වරදින්නෙත් නෑ හදන්න. ඉතින් බොහොම පොඩි කලමනා ප්‍රමාණයක් තමයි අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ සීනි ටිකයි, කිතුල් පිටි ටිකයි, පොල් කිරි ටිකයි තියෙනවා නම් මේක හදා ගන්න පුළුවන්. වෙන අමුතු කලමනා හොය යන්න ඕනෙත් නෑ. හරිම පහසුවෙන් හදන්න පුළුවන්. ඉතින් බලමුද හදන්නේ කොහොමද කියලා. ඒ යන ගමන් මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරගෙන අපි යමු නේද කොහොමද හදන්නේ කියලා බලන්න යන්න. ඉතින් මේ කිතුල් පිටි තලප එක හදන්න මම මෙතන ගත්ත කිතුල් පිටි ග්‍රෑම් 100ක් ගත්තා. ඊට පස්සේ ගත්තා මෙතන මම සීනි ග්‍රෑම් 100කුත් ගත්තා. ඊට පස්සේ පොල් කිරි මිලිලීටර් 400ක් ගත්තා. ලුණු පොඩ්ඩක් ගත්තා. ඊට පස්සේ බටර් ගාලා තැටියකුත් ලෑස්ති කරා. ඉතින් වැනිලා පොඩ්ඩකුත් තියෙනවා නම් විතරක් එකතු කරගන්න නැත්නම් අවශ්‍ය නැහැ. ඉතින් කරදුමුංගට දෙක තුනක් තරලා දා ගන්නත් පුළුවන්. ඉතින් සුවඳ ගහන්න. ඉතින් වෙන ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් අපිට මේක හදන්න. ඉතින් බලමු අපි කොහොමද මේක හදන්නේ කියලා. ඕන තෙල් සීනි වැඩි කන්න බැරි අයට සීනි ටික අඩු කරගත්තා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉස්සෙල්ලාම සීනි ටික කැරමල් කරගෙන ඉමු. මම දැන් සීනි ටිකක් මේ කිතුල් පිටි හදන ඇතුළියටම දාගත්තා. මේ දැන් මේක පොඩ්ඩක් කැරමල් වෙනකම් පොඩ්ඩක් තියමු අපි. දැන් සීනි ටික නම් කැරමල් වෙලා තියෙන්නේ. තව පොඩ්ඩක් අපි පාට කරලා ගමු. තව පොඩ්ඩක් අර පාට එකතු වුණා නම් ලස්සනයි නේද? දැන් මෙන්න මේ වගේ ගාන ආවම අපි වතුර ටිකක් එකතු කරගමු. උණු වතුර පොඩ්ඩක් එකතු කරේ මම. දැන් උණු වතුර එකතු කරලා ඊටු සීනි ටික මම ඊටු සීනි ටිකත් එකතු කරනවා මේකට. පොඩ්ඩක් දී වෙනකන් අපි මේ කිතුල් පිටි ටික දිය කරගන්න ඕනි. වතුර ටිකක් එකතු කරගමු. වතුර ටිකක් එකතු කරලා පොඩ්ඩක් මේක මේ දිය කරගන්න ඕනි. නැත්තම් කැටි ගහනවා. අර කිරියකට දැම්මන් පස්සේ කැටි දිය වෙන්න අමාරුයිනේ. දිය කරගන්න අමාරුයිනේ. ඒ නිසා මෙන්න මෙහෙම පොඩ්ඩක් කැටි ටික දිය කරගෙන ඉමු අපි. දැන් කැටි ටික දිය වෙලා තියෙන්නේ. දැන් මේකට අපි කිරි ටිකත් එකතු කරලා දිය කරගමු. පුංචි කැට තියෙන එකයි මේ දිය කරේ. දැන් මේකට ලුණු ටිකකුත් එකතු කරගමු අපි. ලුණු පොඩ්ඩකුත් එකතු කරගමු. ඊට පස්සේ ලුණු දාන්න අමතක වෙන්නේ නැහැ. දැන් මේක එකතු කරලා සීනි ටික බලමු කොහොමද කියලා. දැන් සීනි ටික දිය වෙලා තියෙන පේනව නේද? දැන් මේක පෙරලා ගන්න ඕනේ කිරි ටික. මේක එකතු කරලා හැඳි ගා ගමු. හොඳට කවලම් කරගමු. පේනව නේද පාට කැරමල් නම් පස්සේ අර ටික හොඳ පාටක් ආවා පේනවද? මේ කිතුල් පිටි අර තද හිසේ කැක්කම තියෙන හැට ගොඩක් මේ වටිනවා කර දවසක් වුණත් බිව්වන් පස්සේ හිසේ කැක්කම ගොඩාක් අඩු වෙනවා.
ගොඩක් අඩු මට්ටමකට එනවා. ඒ කියන්නේ අර ඇඟ සිසිල් වෙනවනේ ඇඟ රස්නේ නිසා නිසේක එකම හැදෙන්නේ. ඒක නිසා ඇඟ උස්නායට ගොඩක් හොඳයි මේ කිතුල් පිටි. මේවා බෙහෙත් බඩු කඩවල තියෙනවා කොහේ නැතත් හොයාගන්න පුළුවන්. ෆුඩ් සිටි වලත් තියෙනවා. ඒ නැති වුණොත් බෙහෙත් බඩු කඩෙන් කොහොමද ගන්න පුළුවන් හොයාගන්න පුළුවන්. දැන් මේක අපි හොඳට හැඳි ගාගමු. නොනවත්වා හැඳි ගන්න ඕනේ. නැත්තම් කැට අඩියට කැට ගුලි හැදෙනවා යට අඩිය. දැන් ඔයාලට පේනවද මේ පොඩි වෙලාව විනාඩි 5ක්වත් ගියේ නැහැ මේ. යට අඩිය අල්ලන්න බලනවා. ඒ නිසා හොඳට හැඳි ගා ගන්න ඕනේ. ගින්දර ටිකක් අඩු කරගෙන හැඳි ගා ගන්න. ඉන්දර වැඩි වුණොත් කරවි අඩිය. පේනවද පාට පේනවද ඔයගලන්ට කැරමල් කරන් පස්සේ? බිඳු දෙකක් එකතු කරගමු. තියෙනවා නම් විතරක් එකතු කරගන්න. එක ගුටියට එනකන් මේක හැඳි ගා ගන්න ඕනේ. ඔයාලට පේනවද මේකේ පාට? මේ පේනවද පාට? ඉතින් මේක තව ටිකක් හැඳි ගාලා අපිට බටර් ටිකක් එකතු කරලා හැඳි ගාලා දොඩොල් කියලා කියන්න පුළුවන් ඊට පස්සේ. මම මේ තලප ගන්නට ගත්තේ. ඉතින් මේක තව ටිකක් හැඳ ගියාම දොඩොල් වෙනවා. ඊට පස්සේ කජු ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් මම මෙහිමම මේ දැන් මගේ පදම හරි. මම මේක බා ගන්නවා. බාගෙන ඉවරලා බටර් ගාපු තැටියට තුනි කරගන්නවා. දැන් මේ තලප එක මම බටර් ගාපු තැටියට දාගත්තා. දැන් මම මේක ෆ්‍රිජ් එකට දාලා පොඩ්ඩක් වෙලා තියලා අරගෙන ඉන්නම්. ඊට පස්සේ අපි කපා ගමු. ඔන්න දැන් මම ෆ්‍රිජ් එකේ තිබිලා අරගෙන ආවා. දැන් මම මේක කපා ගන්න යන්නේ. ඉතින් මේ තමයි මම හදාගත්තු රසම රස කිතුල් පිටි තලප එක. හරිම රසයි. පහසුවෙන් හදාගන්නත් පුළුවන්, වරදින්නෙත් නැහැ, ගොඩක් කලමන අවශ්‍ය වෙන්නෙත් නැහැ. ඉතින් ඔයාලත් හදලා බලන්නකෝ. හදලා බලලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like එකක් දාන්න, subscribe කරන්න, bell icon එක click කරන්න, යාළුවෝ අතරත් share කරන්න. මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. ඔන්න ඉතින් subscribe කරන්න අමතක කරන්න එපා හොඳද? එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි channel එක නරඹපු සියලුම දෙනාට.